අයිබෝන් ළමයි මාර්ෂල් රත්නායක YouTube channel එකට සාදරයෙන් සියලුම දෙනා පිළිගන්නවා. ඉතින් අදත් අපි මේ එකතු වෙන්නේ O level maths වලට අදාළ past paper discussion මාලාවේ තවත් එක්තරා විශේෂ වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වීඩියෝ එකේදී සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපි ළමයින්ට වැදගත් වෙන තවත් එක්තරා O level maths වලට අදාළ මාතෘකාවක් වර්ගඵලය කියන මාතෘකාව. ඉතින් වර්ගඵලය කියන මාතෘකාව ඔස්සේ එයන් ආපු පහුගිය විභාග ප්‍රශ්නයක් මෑත කාලේ ප්‍රශ්නයක් අපි මේ වීඩියෝ එකේදී තෝරගෙන තිනවා. ඒකේ සාකච්ඡාව තමයි අපි මේ විදියට පටන් ගන්න හදන්නේ. ඉතින් මුලින්ම මතක් කරනවා මේ අදාළ ඩිස්කෂන් එකට යන්න කලින් සියලුම දෙනාගෙන් මේ channel එක subscribe කරලා ඉස්සරහට මේ වගේ වීඩියෝ නරඹන්න channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම තමයි මේ ඩිස්කෂන් එක වීඩියෝ එකට like එකක් දාලා channel එකත් එක්ක සම්බන්ධ වෙන්න කියලා. ඉතින් අපි යමු ළමයි එහෙනම් දැන් අද අදාළ වැඩේට. ඒ තමයි වර්ගඵලය කියන මාතෘකාව ඔස්සේ අපි තෝරගත්ත ප්‍රශ්නයට මම කලින් වීඩියෝ වලදී මතක් කරලා තියෙනවා වගේම මේ වීඩියෝ එකේදීත් ඉස්සෙල්ලාම මම මේ ප්‍රශ්න අංකය සහ එය මතක් කරාට පස්සේ ඒ ප්‍රශ්නය බලාගෙන ඒ ප්‍රශ්නය හොඳට try කරලා ඊට පස්සේ තමයි මේ ඩිස්කෂන් එකත් එක්ක සියලුම දෙනා එකතු වෙන්න ඕනේ. හරි. ඔන්න ළමයි අපි අද තෝරගත්ත 2019 පහුගිය විභාග O level ප්‍රශ්න පත්‍රයේ paper 1 එකේ කියන්නේ පළවෙනි paper එකේ ඒ කොටසේ ආපු කෙටි ප්‍රශ්නයක් ඝන වස්තු වල වර්ගඵලයට අදාළ. ඒ ප්‍රශ්නය මොකක්ද කියලා මම මේ ඩිස්ප්ලේ එකෙත් දැන් දානවා. ඒකෙන් බලාගෙන හරි try කරලා දැන් අපි ඩිස්කෂන් එකට යමු. හරි. මේක ළමයි 7 වෙනි කෙටි ප්‍රශ්නය. මෙන්න මෙහෙමයි කෙටි ප්‍රශ්නය කියවෙන්නේ. ඝන ඍජු වෘත්ත සිලින්ඩරයක පතුලේ අරය සෙන්ටිමීටර් 7ක් වේ. එහි උස සෙන්ටිමීටර් 10ක් වේ. සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය සොයන්න. ඔන්න ඔහොම තමයි ගාන කියවෙන්නේ. වරහන් ඇතුලේ දීලා තිනවා 5 ගියාගේ 7න් 22 ලෙස යොදා ගන්න කියලා. සාමාන්‍යයෙන් 5 ගියාගේ 7න් 22 කියලා ගන්න කියලා. කියන්නේ 22 බෙදීම 7 කියන අගේ ගන්න කියලා 5 ගියාගේට සාමාන්‍යයෙන් 5 සම්බන්ධ වෙන ගණන් වල දෙනවා. හරි. ළමයි මේ ප්‍රශ්නේදී මම මේ ප්‍රශ්නෙට අදාළම කොටස විතරක් නෙවෙයි ඉස්සෙල්ලාම සියලුම දෙනාට මතක් වෙන්න මේ ප්‍රශ්නයට අදාළ ඒ ඝන වස්තුවට අදාළ වර්ගඵලය හොයන්නේ කොහොමද සහ පරිමාව හොයන්නේ කොහොමද කියන එකත් පොඩ්ඩක් ඉස්සෙල්ලාම පැහැදිලි කරනම ගානට අදාළ කොටස බෝඩ් එකේ හදලා මම පෙන්නන්න යනවා. ඉස්සෙල්ලාම ළමයි මේකේ කියවුනේ දැන් ඝන ඍජු වෘත්ත සිලින්ඩරයක් කියන නම. ඒ කියන්නේ මේකේ දීලා තියෙන ඝන වස්තුව වෙන්නේ සිලින්ඩරය කියන ඝන වස්තුව. එතකොට ළමයි මම මේ විදිහට සිලින්ඩරයක් ඇඳ ගන්නවා පැහැදිලි කිරීමේ පහසුවට. සිලින්ඩරයක් මම ඇඳ ගන්නවා. මේ මගේ white board එකේ ද්විමාන රූපයක් තමයි මම ඇඳේ. එතකොට සිලින්ඩරය කියන එක ගැන හොඳ අවබෝධයක් ගන්න මම A4 sheet එකක් නමාගෙන හදාගෙන තිනවා සිලින්ඩරයක්. ඒ කියන්නේ ත්‍රිමානම සිලින්ඩරය ගැන අවබෝධයක් ගන්න. බලන්න ළමයි සිලින්ඩරයක් ගත්තාම මම මේ ත්‍රිමානව හදාගෙන තියෙන සිලින්ඩරය වක්‍ර පෘෂ්ඨයක් කියන එක අපිට පැහැදිලිව මේ විදිහට පේනවනේ. දැන් මේ ගානේ අහන්නේ වක්‍ර පෘෂ්ඨයක වර්ගඵලයෙන්. අන්න බලන්න මේ වක්‍ර පෘෂ්ඨයක් පැහැදිලිව පේනවා මේ ත්‍රිමාන රූපේ. මම ඒකයි මේක ඉස්සලාම ගත්තේ දැන්. ඇයි? මේ ද්විමාන වැදගත්ත බෝඩ් එකේ ඇඳගත්ත සිලින්ඩරේ වක්‍ර පෘෂ්ඨය පැහැදිලිව පේන්නේ නැහැ. වක්‍ර වෙලා තියෙන පෘෂ්ඨය මේ වක්‍ර පෘෂ්ඨය. අටේනම් වක්‍ර පෘෂ්ඨය පිටලා තියෙනවා. ඊට පස්සේ හරස්කඩ දෙක නම් මේ රූපෙත් පේනවා. නමුත් මම මේකෙත් පැහැදිලි කරොත් හරස්කඩ දෙකක් තියෙනවා ළමයි. මේ හරස්කඩයන් දෙකක් තියෙනවා. ඒ හරස්කඩයන් දෙක වෘත්තාකාර හරස්කඩ. හරස්කඩයන් දෙක වෘත්තාකාරයි. මේ වෘත්තාකාර හරස්කඩ දෙකක් තියෙනවා. එතකොට මම ඉස්සෙල්ලාම මෙතනද පැහැදිලි කරන්න යන්නේ සිලින්ඩරයක පෘෂ්ඨ වර්ගඵලය එන විදිය. ඔන්න බලන්න ළමයි. දැන් මම මේ ත්‍රිමාන මේ ද්විමාන වැදගත් රූපේ මෙතන අපිට පැහැදිලිව පේදී ඒකේ මම දාගන්නවා මේ විදිහට අපිට වර්ගඵලය හොයන්න යද්දි වැදගත් වෙන රාශීන් ටික. දැන් මේ විදිහට ළමයි වෘත්තාකාර හරස්කඩයන් දෙකක් තියෙනවා කිව්වනේ. එහෙනම් වෘත්තයන් වලට තියෙනවනේ අරයක්. මම අරේ නම් කරගන්නවා සිම්පල් R කියලා. එකම අරේ. ඉතින් එකම සිලින්ඩරේනේ වෙනස් වෙන්නේ නැහැ. ඒ කියන්නේ වක්‍ර පෘෂ්ඨ මම මේ පෙන්වන්නේ දැන් A4 sheet එක නමාගෙනත් ඒ කියන්නේ වෘත්තාකාර හරස්කඩ තියෙන මේ මේ වෘත්තාකාර හරස්කඩ දෙක වෙනස් වෙන්නේ නැහැ. සමාන වෘත්තාකාර හරස්කඩයන් දෙකක් තියෙන්නේ. ඒකින්ද සිම්පල් R ලෙස මට මේ දෙකටම අරයන් නම් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ සිලින්ඩරේ ඍජුව දිගලා තියෙනවා කියලා කියනවා. ඝන ඍජු වෘත්ත සිලින්ඩරයක්. මොන ඍජු කියන වචනේ අදහස වෙන ළමයි මේම කෙලින් තියෙනවා කියන එක ඍජු විදිහට ඇලවෙලා නැහැ. යම්කිසි ආනතියකින් නැහැ. ඍජුව සිලින්ඩරේ තියෙනවා. ඊට පස්සේ වැදගත්ම වචනේ මේකේ විශේෂණයක් තිබ්බා ඝන කියන එක. ඒතර ඝන කියලා කියන්නේ දැන් මේ මම මේ හදාගෙන තියෙන A4 sheet එකෙන් හදාගෙන තියෙන සිලින්ඩරේ ළමයි කුහර සිලින්ඩරයක්. කුහරයක් විදිහට තියෙන්නේ. එතකොට මෙතන සඳහන් කරන්නේ ඝන එකක්. ඒ කියන්නේ පරිමාවකුත් ලැබෙනවා. පරිමාවකුත් ගණනය කරන්න පුළුවන්. පරිමාව කියන එක හිස්ව නැහැ කියන එක. පරිමාව කොහොමද ලැබෙනවා? පරිමාව කියන එක හිස්ව නැහැ. ඒ කියන්නේ පිරීලා තියෙන්නේ යම් කිසි ද්‍රව්‍යයකින්. ඒකින්ද අපි මෙතන දීලා තියෙන ප්‍රශ්න දාලා නම් තියෙන්නේ ඝන සිලින්ඩරයක්.
ඒ නිසා මම මේක පොඩ්ඩක් මේ විදිහට අඳුරුත් කරගන්නවා. මේක ඝන සිලින්ඩරයක්. ඝන සිලින්ඩරයක් විදිහටදී. ඊට පස්සේ අපිට පරිමාව හෝ වර්ගඵලය මේ ප්‍රශ්නට අදාළ වෙන වර්ගඵලය තමයි අහන්නේ වර්ගඵලයේ කොටසක්. නමුත් පරිමාවක් හෝ වර්ගඵලයක් සම්බන්ධ කරද්දී සිලින්ඩරයක ඊටාම වැදගත්ම අනෙක් දත්තය තමයි සිලින්ඩරයේ තියෙන උස කියන එක. මම ඒක දාගන්නවා සිම්පල් h කියලා. සිම්පල් h සිලින්ඩරයකට තියෙන උස සිම්පල් h. එතකොට ඔන්න වෘත්තාකාර හරස්කඩයන් දෙකට ලැබෙනවා අරය r කියලා දාගත්තා. ඒ හරස්කඩ වලට වෘත්තාකාර r ඒ කියන්නේ කොටසේ අරය r කියලා දාගත්තේ. ඊට පස්සේ සිලින්ඩරයේ තියෙන උස මන් දාගත්තා සිම්පල් h කියලා. ඔන්න දැන් පළමුවෙනියට මම පැහැදිලි කරන්න යන්නේ සිලින්ඩරයක වර්ගඵලය ඝන සිලින්ඩරයක වර්ගඵලය එන විදිය. මොකද මේ ප්‍රශ්නේදී කියවෙන්නේ ඝන සිලින්ඩරයක්නේ. ඝන සිලින්ඩරයක වර්ගඵලය එන විදිය. ඝන සිලින්ඩරයක වර්ගඵලය නිර්මාණය වෙද්දී ළමයි පැහැදිලි වෙන්න ඕනි දේ තමයි මේ කියන උඩින් සහ පහළින් තියෙන වෘත්තාකාර හරස්කඩ දෙකේ වර්ගඵලයත් මේ වර්ගඵලයට එකතු වෙන්න ඕනි මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන එකට එද්දී. කියන්නේ සිලින්ඩරයක මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන එක එද්දී අනිවාර්යයෙන්ම ඉහළින් සහ පහළින් තියෙන වෘත්තාකාර හරස්කඩ දෙකේ වර්ගඵලයන් එන්නත් ඕන. ඒ වගේම තමයි මම අර කලින් පෙන්වපු ත්‍රිමාණ මම හදාගත්ත සිලින්ඩරෙත් පෙන්වපු මේ වක්‍ර පෘෂ්ඨ කොටසේ. ඒ කියන්නේ මම මෙහෙම නිකන් හිතලා ගමු පේන්නේ මේ වක්‍ර පෘෂ්ඨයක් විදිහට හැදිලා තියෙන සිලින්ඩරේ. ඒ කියන්නේ මේ වක්‍ර පෘෂ්ඨ කොටසේ සමස්ත වර්ගඵලයම එන්නත් ඕනි. ඒ කියන්නේ වර්ගඵලය කියන්නේ මුළු ප්‍රමාණයනේ. මුළු භූමි ප්‍රමාණය වගේනේ වර්ගඵලය අදහස. එහෙනම් මේ සිලින්ඩරයට අදාළ මුළු ප්‍රමාණය මුළු පෘෂ්ඨ ප්‍රමාණය එන්නේ මේ වටේ තියෙන වක්‍ර පෘෂ්ඨය වගේම මේ උඩින් තියෙන වෘත්ත පහ සහ පහළින් තියෙන වෘත්තාකාර හරස්කඩ දෙකේ වර්ගඵලවල මුළු එකතුයි. ඒ කියන්නේ ඝන හින්දා මේකට එහෙම තමයි අපිට මේ අර්ථකථනයක් දෙන්න පුළුවන්. ඒයි ඝනයිනේ. ඒතර ඝනයි කියලා කියන්නේ පිරීලා තියෙන්නේ. හිස් නෑ, කුහර නෑ. ඒතර මුළු පෘෂ්ඨ වර්ගඵලයේදී වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය විතරක් නෙවෙයි. මේකෙදී අහන්නේ මුළු පෘෂ්ඨ වර්ගඵලය නෙවෙයි මේ ගානේදී. නමුත් මම මේ පැහැදිලි කරන්නේ තමයින්ට මතක් කරගන්න මුළු පෘෂ්ඨ වර්ගඵලය එන්නේ කොහොමද කියන එක. එහෙනම් ඉස්සෙල්ලාම අපිට ගන්න වෙනවා ළමයි වෘත්තාකාර හරස්කඩ දෙකේ වර්ගඵල දෙක. ඒ වගේම තමයි ඊට පස්සේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. ඒ දෙකම එකතු වුණාම තමයි මුළු පෘෂ්ඨ වර්ගඵලය කියන එක නම් හැදෙන්නේ. හරිනේ? මුළු පෘෂ්ඨ වර්ගඵලය. එහෙනම් මම මුළු පෘෂ්ඨ වර්ගඵලය කැපිටල් A කියලා ගත්තොත් කැපිටල් A ලැබෙන්නේ තමයි වෘත්තයක වර්ගඵලය වගේ දෙගුණයක් එන්න ඕනි. මොකක්ද? ඒතර වෘත්තයක වර්ගඵලය මතක් වෙන්න ඕනි 5r වර්ගය. ඒ වගේ දෙකක් එනවා කියන්නේ 2r වර්ගය. 2r වර්ගය. ඊට පස්සේ ඒකට එකතු වෙන්න ඕනි මේ ප්‍රශ්නේදීත් ළමයා මතක තියාගන්න ඕනි කොටස තමයි A වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය. ඒක ලැබෙන්නේ 2πrh කියන සූත්‍රය මගින්. වක්‍ර පෘෂ්ඨයක වර්ගඵල ලැබෙන්නේ මේවා සාධනය කරලා ගන්න ඕනි. දැන් ඒවා පැහැදිලි කරන්න මේ වීඩියෝ එකේ වෙලාව නැති හින්දා මම දැනට මතක් කරනවා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය එන්නේ 2πrh කියලා. ඒ කියන්නේ මෙන්න 2πr වර්ගය කියන එක මගින් ලැබුණේ හරස්කඩ වර්ගඵලය. ඒ කියන්නේ හරස්කඩ මුළු වර්ගඵලය කියලා මට ලියවෙන්නත් පුළුවන්. මොකද වෘත්තාකාර කොටස් දෙකේම වර්ගඵලයනේ. ඉහළින් සහ පහළින් පිටින මුහුණත් දෙකේම වර්ගඵලයනේ. ඒ නිසා හරස්කඩ මුළු වර්ගඵලය කියලා මට ඒකට නම දෙන්න පුළුවන්. 2πrh කියලා ලැබෙන්නේ මොකද්ද? වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය කියන එක කියලා මට නම දෙන්න පුළුවන්. වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය කියලා මට නම දෙන්න පුළුවන්. 2πrh කියලා කියන්නේ. එහෙනම් මෙන්න මේක තමයි මේ ගානට අදාළ නොවුනට සිලින්ඩරයක ඝන සිලින්ඩරයක ඝන ඍජු සිලින්ඩරයක මුළු පෘෂ්ඨ වර්ගඵලය කැපිටල් A කියලා ගත්තොත් ගන්න පුළුවන් සූත්‍රය තමයි මේ. එහෙනම් මේක අමතක වෙලා තිබ්බ කවුරු හරි ඉන්නවා නම් වීඩියෝ එක නවත්තලා දැන් ඒක දාගන්න. මතක් කරගන්න. මෙන්න මෙහෙමයි මුළු පෘෂ්ඨ වර්ගඵලය ඝන ඍජු සිලින්ඩරයක ගන්න කියලා. හරි. දැන් මම මේ ප්‍රශ්නයට අදාළව අදාළ කොටසට යන්න කලින් ඉක්මනින්ම පරිමාවත් මතක් කරලා ඉන්න. සිලින්ඩරයක පරිමාව. මම ඒක ඉක්මනින් මතක් කරනවා. මොකද අපිට වීඩියෝ එකේ කාල වේලාව සීමා වෙන හින්දා අපි ඉක්මනින් අදාළ කොටසට යන්න ඕනි හින්දා දැන් මම මේ පරිමාව මතක් කරන්න කලින් දැන් අපිට අවශ්‍ය කරන වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයනේ මේක අහන්නේ. ඒකට අදාළ සූත්‍රය මම මෙහෙම ලියාගෙන ඉන්නවා. වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය සිලින්ඩරයක ලැබෙන්නේ 2πrh මගින්. 2πrh මගින් තමයි ලැබෙන්නේ. පරිමාව දැන් මම මතක් කරලා ඉන්නම් මේ කොටසට යන්න ගන්න. ළමයි ඝන ඍජු සිලින්ඩරයක පරිමාව ලැබෙන්නේ එකම සූත්‍රයයි තියෙන්නේ. පරිමාව මම v කියලා ගත්තොත් පරිමාව ලැබෙනවා හරස්කඩ වර්ගඵලය. ඒ කියන්නේ එක වෘත්තාකාර කොටසක මුහුණතක හරස්කඩ වර්ගඵලය. හරස්කඩ වර්ගඵලය කියවම එක මුහුණතක වර්ගඵලයනේ ගන්න. හරස්කඩ වර්ගඵලය ගුණ වෙන්න ඕනි අදාළ සිලින්ඩරයේ උසින්. ඒ කියන්නේ සිම්පල් h. ඒ කියන්නේ සිලින්ඩරයක පරිමාව හැමදාම ලැබෙන්නේ 5r වර්ග h කියලා. 5r වර්ග h. ඒ කියන්නේ පරිමාව අමතක වෙන්න බෑ වුණ සිලින්ඩරයක පරිමාව. මේකත් අමතක වෙලා තිබුණා මේ කිරියන දැන් දාගන්න. සිලින්ඩරයේ පරිමාව ලැබෙන්නේ
v සමානයි 5r වර්ග h කියන සූත්‍රය. මම v කියලා ගත්තේ වොලියුම් පරිමාව. ඒතර 5r වර්ග h වලින් තමයි සිලින්ඩරයක පරිමාව ලැබෙන්නේ. ඒ කියන්නේ හරස් කඩේක වර්ගඵලය උසින් වැඩි වෙන්න ඕනි සිලින්ඩරේ. එතකොට තමයි සිලින්ඩරේ පරිමාවණි කියන එක ගණනය කරන්න පුළුවන් වෙන්නේ. පැහැදිලිනේ? හරි. ඔන්න ඔය ටික මම මතක් කරේ පුනරීක්ෂණයක් විදිහට නිකන්. දැන් තමයි හදාළ ගානේ හරිම කොටසට අපි එන්නේ. මොකද්ද? වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය තමයි අපෙන් ගානේ අහන්නේ. මේක කෙටි ප්‍රශ්නයක් ඉන්න. ඇත්තටම වීඩියෝ එකේ මේ අන්තිම කොටසේ තමයි උත්තරේට අවශ්‍ය ටික මම මේ දැන් ලියන්න යන්නේ. වටපිටාවෙන් තොරතුරු ටික, ඒ කියන්නේ මේකට අදගාලා ගානේ වටපිටාව මතක් කරගත්ත එක මේ වීඩියෝ එකේ වැදගත්කම. ඒක හින්දා ඒ ටික ළමෙක්ට අමතක වෙලා තිබ්බනම් අනිවාර්යයෙන්ම ආයෙ මෙමරයිස් කරගන්න. දැන් අදාළ කොටස ගෙන ගන්න මේ ටික ඔන්න 25RH තමයි ළමයි වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය කියන එකට අදාළ සූත්‍රය. එහෙනම් ඉතින් අපිට දැන් මේ සිලින්ඩරයේ මේ ගානේ දත්ත විදිහට දුන්නානේ. මොකද්ද? සිලින්ඩරයේ පතුලේ අරේ සෙන්ටිමීටර 7යි. ඒ කියන්නේ R සමානයි සෙන්ටිමීටර 7යි කියන එක මේ පතුලේ අරේ සෙන්ටිමීටර 7යි කියන එක දුන්නේ. පතුලේ කියන්නේ ඉහළින් තියෙන වෘත්තාකාර හරස්කඩේ අරේ 7යි තමයි. ඒ කියන්නේ සිලින්ඩරයේ අරය 7යි. ඊට පස්සේ සිම්පල් h කියලා අපි ගත්ත එහි උස සෙන්ටිමීටර 10ක් වේ කියලා ගානේ දෙනවා. ඒ කියන්නේ සිම්පල් h සමානයි කීයක් වෙනවද? සිම්පල් h සමානයි සෙන්ටිමීටර 10ක් වෙනවා. අන්න r සමානයි සෙන්ටිමීටර 7යි, h සමානයි සෙන්ටිමීටර 10යි. වක්‍ර පෘෂ්ඨයේ වක්‍රව දින මේ සිලින්ඩරයේ වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලය හැමදාම ලැබෙන්නේ 25RH කියන සූත්‍රයෙන්. එහෙනම් අපිට ආදේශය කරන්නයි තියෙන්නේ නිවැරදිව. මම ගන්නවා මෙන්න මෙහෙම a කියලා මම මෙතනදී ගන්නම්. a කියලා ආයි මෙතනදී වෙනක් එකක් නැති නිසා මම a කියලාම ගන්නම්. වර්ගඵලය ලැබෙනවා වක්‍ර කියලා මම වචනයක් දාලා වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵලයේ වක්‍ර a කැපිටල් a කියලා මම දාගෙන නිකන් කෙටියෙන්. ඒතර ඒක ලැබෙනවා 25RH මගින්. එහෙනම් ආදේශය නිවැරදිව අපි කරන්න ඕනේ 5 සමානයි 7න් 22 කියලා ආදේශ කරන්න කියලා තිබ්බා ගානේ වරහන් ඇතුලේ. r කියන්නේ ඔන්න සෙන්ටිමීටර 7යි, h කියන්නේ සෙන්ටිමීටර 10යි. දැන් තියෙන්නේ ආදේශය කරලා හරියට සුළු කරන්න. බලන්න යට තියෙන හරේ තියෙන 4 ලවයේ තියෙන 7ක් කැපිලා යනවා. ලවයේ කොටසක තියෙන 7. ඊට පස්සේ සුළු කිරීම තියෙන්නේ. ඒ කැපිටල් A කියලා මම ගත්තේ වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයේ මේ සිලින්ඩරේ. එහෙනම් මේ 22 වරක් 2 44යි. ඉතුරු වෙලා තියෙන තව 10කින් ගුණ වෙන්න ඕනි. එහෙනම් 440යි. හොඳට ඔළුවේ තියාගන්න ඕනේ ඒකකිය අමතක කරන්න බෑ. මේකේ දත්ත විදිහට දීලා තිබ්බේ අරේ සෙන්ටිමීටර 7යි, h කියන උස සෙන්ටිමීටර 10යි. කියන්නේ සෙන්ටිමීටර වලින්. එහෙනම් සෙන්ටිමීටර වලින් නම් අවසාන උත්තරේ මෙතන අහපු වක්‍ර පෘෂ්ඨ වර්ගඵලයත් එන්න ඕනේ ළමයි වර්ග සෙන්ටිමීටර කියලා. එහෙනම් අවසාන උත්තරේ වෙන්නේ සුළු කිරීම නිවැරදිව මේ 25RH ආදේශ කරලා ගත්තාම වර්ග සෙන්ටිමීටර 440යි. 2019 ඔල් මාකින් එකේ පිළිගත්තේ උත්තරේ 440යි කියලා. මේ අවසාන උත්තරේ විතරක් තිබ්බනම් ලකුණු 2ක් ලැබුණා. මේ ආදේශයට විතරක් ලකුණු 1ක් ඒ අවුරුද්දේ මාකින් එකේ දෙනවා කියලා තමයි මාකින් ස්කීම් එකේ තිබ්බේ. ඒ කියන්නේ අන්තිම උත්තරේ විතරක් ලිව්වා නම් කෙටි ප්‍රශ්නයක් ඉඳලා ලකුණු 2ම ලැබෙනවා. ආදේශ කරලා තිබ්බනම් 25RH කියලා අඳුරගෙන වක්‍ර පෘෂ්ඨයේ වර්ගඵල ලැබෙන්නේ 25RH මගින් කියලා. ඒක ආදේශ කරලා තිබ්බනම් 2 ගුණ කිරීම 7 22 ගුණ කිරීම 7 ගුණ කිරීම 10 කියලා අදාළ දත්ත ටික නිවැරදිව ඒ ආදේශ කරලා තියෙන මේ p වලට විතරක් ලකුණු 1ක් ලබා දෙනවා කියලා තමයි මාකින් එකේ තිබෙන්නේ. නැත්නම් අවසාන උත්තරේට ලකුණු 2ම ලැබෙනවා. හරි. ඔන්න ළමයි එහෙනම් අපි පැහැදිලිව ඉගෙන ගත්තා 2019 7 වෙනි කෙටි ප්‍රශ්නය තුලින් සිලින්ඩරයකට අදාළ සියලුම මිනුම් ටික. ඔයාලට වැදගත් වෙන සිලින්ඩරයකට අදාළ මිනුම්. මුළු පෘෂ්ඨ වර්ගඵලයේ පරිමාව හොයන්නේ කොහොමද කියලා ඊට පස්සේ ගානට අදාළව වක්‍ර පෘෂ්ඨ වර්ගඵලය කියන එකත් හැදුවා. එහෙනම් නැවතත් මෙවැනි වැදගත් පාස් පේපර් ඩිස්කෂන් එකකින් ඕලෙවල් ළමයි හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට සමුගන්න කලින් සියලුම දෙනාගෙන් ඉල්ලා සිටිනවා නැවතත් channel එක subscribe කරලා මේ වීඩියෝ එකට like එකක් දාලා channel එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න කියලා. හරි සියලුම දෙනාට ආයුබෝවන්.